ආයුබෝවන් DP කිඩ්ස් එක එකතු වෙන අපේ දුවලා පුතාලා හැම දිනාටම සුබ දවසක්. අපිත් එක්ක හැමදාම එකතු වෙන්නේ එක වගේ නිර්මාණ කරන්න නෙමෙයිනේ, විවිධ නිර්මාණ කරන්නනේ. ඉතින් මං අදත් වෙනස්ම නිර්මාණයක් අරගෙන ආවා දුවලා පුතාලාත් එක්ක හදන්න. මේ බලන්න. කවුද මේ? මායාකාරීන් ගැන අහලා තියෙනවද? රීච්ලා ගැන අහලා තියෙනවද? ඔව්. දුවලා පුතාලා බලලා තියෙනවද? මජනෝ තක්කියුබින් කියලා ඇනිමේෂන් එකක්. ඒ කියන්නේ ඉංග්‍රීසි වලින් තියෙනවා කිකීස් ඩිලිවරි සර්විස් කියලා. නපුරු මායාකාරියක් නෙමෙයි, හරිම කරුණාවන්ත මායාකාරියක් ගැන එයාගේ යාළුවා බ්ලැක් කැට් කෙනෙක් කළු පාට පූසෙක් එක්ක ආසින් ගිහිල්ලා ගොඩක් අයට උදව් කරන මායාකාරියක්ගේ ඇනිමේෂන් එකක් තියෙනවා. හරිම ලස්සනයි. ඉතින් මං ඒකේ ඉන්න කිකි මායාකාරිය තමයි අද දුවලා පුතාලත් එක්ක හදන්න බලාපොරොත්තු වෙන්නේ. ඒකට ඕන වෙනවා කොළ දෙකක්, ඔළුව කොටසටයි ඇඟ කොටසටයි. ඉස්සෙල්ලාම අපි ඔළුව කොටස හදලා ඉමු. ඒ කොළේ මෙහෙම අරගෙන මෙහෙම දෙකට නමා ගන්න. ඊළඟට පුරුදු විදිහට මෙන්න මේ ධාරේ මෙන්න මේ මැද ධාරයට නමන්න. මේ ධාරෙත් මෙහෙම නමන්න. ඊළඟට මේ කොටස පිටිපස්සට නමන්න. ඊළඟට මෙන්න මේ එක කොටසක් අරගෙන එක කොටසක් මෙන්න මෙහෙම නමන්න. ඒක නමනකොට මෙන්න මේ ධාරේ මේ පැත්තට ගන්න ගමන් මේක මෙහෙම ඇද වෙන්නේ නැතුව මේක මෙහෙම කෙලින්ම තියෙන විදිහට ගන්න ඕනේ. මේ කොටසත් එහෙමයි. මේක හදාගත්තා මේක ලේසි. මෙතනින් අරගෙන මෙතන හරියට දෙකට නැමෙන්න ඕනේ. මේ ධාරේ මෙහෙමම කෙලින්ම නමන්න ඕන. ඔක්කොම තියාගත්තට පස්සේ තමයි අපි මේ කොටස් මෙහෙම තද කරගන්න. ඊළඟට මේක මේ අතට හරවලා මෙහෙම නමන්න ඕනේ. මෙන්න මෙතන කොටසකට මෙන්න මෙහෙම එනකම් මෙහෙම නමනවා. අනිත් කොටසත් එහෙමයි. මෙහෙම නමනවා. ඊළඟට මෙතනින් අපි පොඩ්ඩක් මේ ඉරි දෙකට පොඩ්ඩක් ඉඩ තියලා අපි මෙන්න මෙහෙම නමනවා. දැන් අනිත් පැත්ත හරවලා බලන්න. මෙන්න මායාකාරයේ මූණ කොටස හදාගෙන ඉවරයි. දැන් අපි ඒක ලස්සනට මූණක් ඇඳගමු. මං කියවනේ කරුණාවන්ත මන්තරකාරියක් කියලා. ඒක හින්දා ඔන්න hina වෙලා ඉන්න මූණක් තමයි මං අඳින්නේ. හරි. කොණ්ඩෙත් අපිට පුළුවන් කැමති නම් තද කළු පාට ගා ගන්නත් පුළුවන්. නැත්නම් අහසින් යනකොට කොණ්ඩේ විහිදෙන විදිහට මෙහෙම ඇඳ ගන්නත් පුළුවන්. දැන් අපි බලමු ඇඟ කොටස හදාගන්නේ කොහොමද කියලා. ඒක හරියම ලේසි. මෙහෙම දෙකට නමා ගත්තා. මෙහෙම දෙකට නමනවා. මේ කොටස අපි පොඩ්ඩක් මෙහෙම උඩට නමලා මෙහෙම ඇතුළට දාගන්න පුළුවන්. දැන් අපි මෙතන ගම් ටිකක් ගාලා මෙහෙම අලව ගන්න. මෙන්න අපි මායාකාරීව අලවගෙන ඉවරයි. අපි මේ එයා අහසින් යන කොස්සත් හදලා බලමු.
අපි මෙහෙම දිග A4 කලර් පේපර් එකකින් කොටසක් කපා ගන්නවා. අපි කියමු සෙන්ටිමීටර් 4ක් විතර දිග 10ක් 20ක් විතර පළල කොලයක් කියලා. ඒකේ අපි මෙන්න මෙහෙම පුංචි දාර ටිකක් එක කොනක කපා ගන්නවා. ඊළඟට අපිට මේක කැමති නම් මෙහෙම රෝල් කරන්නත් පුළුවන්. රෝල් කරන්න අමාරු නම් මෙහෙම චූටියට නමා ගන්නත් පුළුවන්. ඊළඟට කොස්ස විහිදෙන විදිහට අපි මේක මෙහෙම පොඩ්ඩක් මාගෙන මේ අන්තිම කොටස අපි නමනකොට අපට පුළුවන් ගම් ටිකක් ගා ගන්න මෙහෙම. ඊළඟට මේකේ මෙහෙම ගම් ටිකක් ගාලා මේක මෙහෙම අලගන්න. මේකත් අපිට පුළුවන් ගම් ටිකක් ගාලා අලව ගන්න. මේ බලන්න ලස්සනයිද? කැමති නේද මේ කළු පාට පූසවත් හදන්නේ කොහොමද කියලා දැනගන්න? ඔව් අපි ඊළඟ වීඩියෝ එකටත් එහෙනම් අනිවාර්යෙන්ම එකතු වෙන්න වෙනවා. අපි ඉක්මනටම බ්ලැක් කැට්වත් හදමු. එහෙනම් ලෑස්ති වෙලා ඉන්න. ආයිබෝවන්.